ඔයා බිස්නස් එක අලුතෙන්ද පටන් ගත්තේ? ඔයා ඉන්වෙස්ට් කරපු මුදල යුනිවේ එකේ අප්ඩේට් කරන්න ඔයාට තේරෙන්නේ නැද්ද? එහෙනම් මේ වීඩියෝ එක ඔයා වෙනුවෙන්. හරි, අපි හිතමු ඔයා කෑෂ් විදිහට ලක්ෂ 5ක් බිස්නස් එකට ඉන්වෙස්ට් කරනවා කියලා. මුලින්ම ඩෑෂ්බෝඩ් එකේ දකුණු පැත්තේ කෙළවරේ තියෙන Create New button එක ක්ලික් කරලා ජර්නල් එන්ට්‍රි වලට යන්න. ඊට පස්සේ ඔයාගේ බිස්නස් එකට අදාළ කරන්සි එක සිලෙක්ට් කරන්න. ඊළඟට ඔයාගේ ඉන්වෙස්ට්මන්ට් එකේ ඩීටේල්ස් ටික එන්ටර් කරන්න. ඩීටේල්ස් ටික එන්ටර් කරලා ඉවර වුණාට පස්සේ පළවෙනි සිලෙක්ට් ඇකවුන්ට් ඔප්ෂන් එක විදිහට ඔයා ඉන්වෙස්ට් කරේ කෑෂ් නිසා පෙටි කෑෂ් සිලෙක්ට් කරන්න. ඊළඟට ඩෙබිට් විදිහට ලක්ෂ 5ක් එන්ටර් කරලා ක්‍රෙඩිට් විදිහට 0 එන්ටර් කරන්න. දැන් දෙවෙනි සිලෙක්ට් ඇකවුන්ට් ඔප්ෂන් එක විදිහට ඕනර්ස් ඉක්විටි සිලෙක්ට් කරලා ඩෙබිට් විදිහට 0 එන්ටර් කරලා ක්‍රෙඩිට් විදිහට ලක්ෂ 5ක් එන්ටර් කරන්න. ඊළඟට save and close button එක ක්ලික් කරන්න. දැන් ඔයාගේ මැනුවල් ජර්නල් වල ඔයා මේ අප්ඩේට් කරපු ඩීටේල්ස් ටික මේ විදිහට පෙන්නනවා. යුනිව ළඟ ඉද්දි ඇකවුන්ටින් අමාරු නෑ. එන්න යුනිව එක්ක ග්‍රෝ වෙමු..